මනුස්සයෙක්ට ඒ තරමටම ආදරේ කරන්න පුළුවන්ද? අතකින්වත් අල්ලන්නේ නැතුව හුස්ම පොදක්වත් වැටෙන තරමට ලං වෙන්නෙවත් නැතිව හදවත පුරාම ආදරේ කරන්න පුළුවන්ද? ඇස් පනාපිටම අහල ගම් පහ හයකම මිනිස්සුන්ව සතුටු කරපු ගැහැනියකගේ ඇස් දෙක දිහා විතරක්ම බලන් ආදරේ කරන්න පුළුවන්ද? තමන්ගෙත් නොවෙන කාගෙද කියලවත් දන්නේ නැති හැබැයි තමන් පණටත් වඩා ආදරේ කරන ගෑණිගේ බඩෙන් දරුවෙක් මෙලොවට බිහි වෙද්දි ඒ දරුවට තමන්ගේ නම දෙන්න, ඒ දරුවට තමන්ගේ පණටත් වඩා ආදරේ කරන්න පිරිමියෙක්ට පුළුවන්ද? ඔව්, ජයට ඒ දේ කරන්න පුළුවන් වුණා. ඉතින් මේ කටෝර කියලා කියන්නේ සෑහෙන ලොකු කුතුහලයකින් කියවගෙන යන්න පුළුවන් විදිහේ පොතක්. ඒ විතරක් නෙවෙයි, හදවත සෑහෙන්න සංවේදී කරන පොතක්. පිරිමි පපුවක් ඇතුලේ ගැහෙන ආදරේ මොන වගේද කියලා හරි ලස්සනට පෙන්නලා දුන්න පොතක්. ඉතින් මේ ජයසිංහගේ ආදරේ මොන වගේද කියලා දැනගන්න නම් ඔයාලත් මේ කටෝර කියවන්නම ඕනි..